शांत ओब किसी अम्मा अयरकिन प्रबोधजनक कथावक बलापुरत्तुवन्ने नम मे एय नोवे कुतूहले प्रीतिय हो शोकय हो बलापुरत्तुवन्ने नम मेय ए किसीवक उपदन्नक नोवे अडुम तरमिन मेय कथावक्द कियावत मम नोदनिमि एनिसा ओबट अनवश्य बलापुरत्तु दीमट मगे किसीदु कैमत्तक नेत ए दवस अतिशय तेत बरितय नेतिनम मट मतक ए आकारयटे कोल पहति पेल्लम सहित गन बित्ति पेरनी सिमेंति पोलवेहि उल्दिय पुस्गंद तेत तनकोल मुव विटटम पिरी वेटी वतुर लिंपडिय दिगे उतुरन मसुन सहित नानली खन पुरवन रैहिनाद सह एहा तरंगेट नेगिन गेंबिगायनावलिन पिरुनु अतिशय दिगु अंदुरु रात्रीन सहित एकम आकारये एहेत अमतक नोवन दिगु दिनवलिन एकल सदी तिबुनि एविट मगे वयस कोपमन दै निश्चितव कीमट मतक नेतत अवुरुदु नमयक हो दहयक पमन वन्नट एतै सितमि रंबैवे इलु कुंबुर वेवई हत्तावे कुडा विहारयक हादिसिये पैविधिकरन लद कुडा सामनेर हिमिवरु किहिपदनागेन केनेकु वूमा मे रजमहविहारेट एवन लद्दे केसे कागे वुवमनावट दै अदटत् मम नोदनिमि मा मेन्म अनेक सामनेर हिमिवरुत् मा मेहि गेन आ दवसेम वेनत् विहार वेत गेन गिया मतकय खालिन्म सकसा तिबु कुडा गमन बैग समग अप गेन यामट पेमिन तिबु नोयक वाहन वेत नेगीमट पेर अपट लोकुहामुदुरुवन् नेमदीमट सिदुविय उन्वहन्सेगे अववाद सहित केटि देसुम असमिन् अप एकिनेका देस बेलुम हेलुवेमु ए विहार संदहा अपव तोरागनु लेबुवे कुमन पदनमिन्दै अदटत् सितमि पय बोहो गणनक् गतवु देवरक् हो तुन्वरक् मट वमनय किरीम संदहा वाहनय नेवत्तीमट सिदुवु इता दिगु गमनकिन् पसु अप एम विहारेट लंगावन विट अंदुर वेटी तिबुनिन् गल्पडि बोहो गणनक् नेग आवासेट पेमिनि विट ककुलेहि एल्ली सिटि हीन् कूडल्लन् देतुन् देनेकु एम वेहेरेहि लोकुहामुदुरुवन् विसिन् गलवा दैम्मा पमन मतकेहि रेंदी ऐत पुस्कंद सिउरक् पोरवागेन अवटिन् नेगिन अपमन हंडवलट सवन् देमिन् मधुरुवन् तलमिन् निन्दत् नोनिन्दत् अतर एहि गेवु पलमु रय इता दिगुविय एहि वूये मात् लोकुहामुदुरुवनुत् तवत् तरुण हामुदुरु नमकुत् मद कुदु एबित्त मामा केनेकुत् पमनि आवासगेट तरमक् दुरिन् पिहिटि वेसिकिलिये पोच्चिये तद दुबुरु कहटक् बेंदी तिबुनु अतर एहि अतुलत पवा कह इरिसहित कलु हेकरलि पेटव्विय आवासगे इतिरिपस मितुल निरंतरेन हेडिकले रतु लोकु गेडिपुरवागत् लोवि गसाय एहि वू किसिवेकुत् माहा वेडिपुर कथा बहकले नेत कलिन्दा नुदुटु तरुण अस्सजी हामुदुरुओ हील वलंदन वेलेहि मगे नमगम पमनक् विमसा पात्तरयटम हिसेयोमु कोट सिटियह लोकु हामुदुरुओ नम कथा नोकल तरम एहि पोहय दिनयक् नोवन सैम दिनयक्म अतिशय एकाकारी विय हील दानेन पसुव लोकु हामुदुरुवन् तमंगि कुटियट वेदी दोरवसागत् अतर एहि कुमक् सिदुवेनवादै किसिवेकु दन सिटियै नेत तरुण अस्सजी हामुदुरुओ तमंगि कुटियट वेदी सैम विटम रूपवाहिनी नेरंबूह मम रूपवाहिनी नरबन्नट एम कुटी असलट यन सैम विटकम उन्वहन्से वहासिय कुटिदोर वसागत्त मट नियमवू एकम सह वेदगत्म कार्यवूये निरतुरुवम मिदुलेमदीमाय अपमन कोलसहित लोविगस सह मदक ऐतिन पिहिटी नम नोदन्ना महगस किसिलेसकिन्वत् मगे वेड अडुकले नेत एहिवू इपेरनी बोमलुवे एमदीम हील गेनेन उपासक उपासिकावान्गे वगकीमक् विय कुदु गुणपाल मामा असनीपेन पसुवु अतर निरतुरुव किरा वेटुनेय
ඔහුගේ කාර්යයන් වූයේ දාන උපකරණ සෝදා පවිත්‍ර කිරීමත් ලොකු හාමුදුරුවන්ගේ සිවුරු වන්දනකඩ සෝදා දීමත්ය. කුඩා කඳු ගැටයක් මුදුනේ පිහිටි විහාර බිමේ උස්ම ස්ථානීය වූ චෛත්‍ය අසල සිට බලන විට පන්සලේ ගොදුරුගම දිස් වූයේ ඊතා ඈතිනි. පන්සල් කන්ද වටා දීප්තිමත් කොළ පැහැති වනය වූ අතර නයෙක් මෙන් පෙනෙමින් නොපෙනෙමින් විහාරයට එන මග වනය සහ කුඹුරු යාය ඔස්සේ ගම තෙක් දික්විය. දන් සීට්ටුවේ හැටියට හීල් දානය සහ දවල් දානය නොවැරදී පැමිණි අතර දවසේ වැදගත්ම සහ වඩාත් සංවිධානාත්මකම අංගය වූයේ දන් වැළඳීමයි. මා කෙරෙහි කෙනෙකුගේ අවධානය යොමු වූවා නම් ඒ දන් රැගෙන පැමිණි උපාසකම්මලාගේ අවධානයයි. ඔහු පෙරත්ත කරමින් මට දන් බෙදූ අතර යම් පළතුරක් සහ රස කැවිලි නොවැරදී රැගෙනාහ. රාත්‍රී ආහාරය සඳහා එම රස කැවිල්ලක් පළතුරක් මවිසින් තබාගත්තත් කිසිවෙකු ඊට දොසක් කීවේ නැත. දාන වේලාවන් හැර අන් සෑම විටකම මම අත්හැර දමන ලද්දෙක් වීමි. ලොවි කෑමෙන් වෙහෙසට පත් වූ විට මම ඉවර කරගත නොහැකි තරමට තිබූ කොට්ටම්බා තැළුවෙමි. බිංකුඩු ගුල්හාරා බිංකුණ්ඩන් ඇල්ලුවෙමි. පළඟැටියන් සහ කුරුමිණියන් ඇසුරෙන් කළ හැකි සියලු පරේෂණයන් සිදු කළෙමි. නානලිඳෙහි වූ නලහඳයින් සහ කාවයි පැටව් ඇල්ලුවෙමි. ගුණපාල ඇබිත්ත මාමා පැවසූ බෝධීන් වහන්සේ ආරක්ෂා කරන සුදු නාගයා පැමිණෙන්නේ දැයි සොයා බැලුවෙමි. මේ සියල්ල අවසනත් ගෙවාගත නොහැකි තරමට කාලය ඉතිරි විය. විටක මම කිසිදු හේතුවකින් තොරවම අරලිය ගසක් බදාගෙන මහ හඬින් හඬා වැටුනෙමි. අරලිය ගස ආවාසගේට මදක් ඈතින් පිහිටි බැවින් කිසිවෙකුට මගේ විලාපය ඇසුනේ නැත. එම විහාරයේ වඩාත්ම ගුප්ත සහ ආකර්ෂණීයම පෙදෙස වූයේ පිළිමගයයි. ඉතා උස් වහලකින් යුතු එහි පොළවෙහි හැර අනිත් සෑම අඟලකම සිතුවම් මැද තිබුණි. එම සිතුවම් බොහෝමයක් අපැහැදිලි වූ අතර පැහැදිලි තැන්වල පැත්තට හැරි නොයෙක් කාර්යන්හි නියැලෙන මිනිස් රූප සහ මල් වර්ග විය. පිළිමගේ පළමු දොරෙන් ඇතුළු වූ තැනම සුවිසල් හිඳි බුදු පිළිමේ පිහිටි කුටියේ දොර දෙපස කඩු අතින්ගත් ඉතා උස් දේවතා පිළිම දෙකක් විය. ඒවායේ ඇස් රෞද්‍ර පෙනුමක් ගත්තේය. පාට මැකී තිබුණත් එම පිළිම ඉතා සජීවීය. හිඳි බුදු පිළිමේ පිහිටි කුටියෙහි අගසව් පිළිම, විෂ්ණු සමන් දේවතා පිළිම සහ තවත් බොහෝ පිළිම වූ අතර ඒවා මට වඩා ඉතා උස් විය. හිස ඔසවන්නේ නැතිව ඒවායේ මුහුණු බැලීමට මට කෙසේවත් නොපුළුවන. බුදු පිළිමයේ දැස අඩවන්නුවද එහි කිසියම් විහිසුණු බවක් වූ අතර බිත්තියේ ඇඳ තිබූ ගිනිදැල් සහිත රැස්වලල්ල එම හැඟීම තීව්‍ර කළේය. එම හිඳි බුදු පිළිමේට නැගිට සක්මන් කිරීමේ කැමැත්තක් ඇතිවහොත් මල් සහ චාමර අතින්ගත් දේවතාවන්ගේ චිත්‍ර සහිත සිවිලිමත් සමගම පිළිමගේ සම්පූර්ණ වහලම කඩා වැටෙනු ඇතැයි මම එකල සිතුවෙමි. එම පිළිම වහන්සේට කුඩා දොරවල් දෙකෙන් කිසි ලෙසකින්වත් පිළිමගේ නෙළියට වැඩම කිරීමට නොහැකිය. එහි තිබූ දේවතා පිළිමේකට පවා එම දොරින් යන්නේ නම් හිස නවා ගැනීමටත් උරිස් අකුලා ගැනීමටත් නිසකවම සිදුවනු ඇත. එම පිළිම සිනා නැගුවේ නැත. ඒ සෑම මුහුණකම වූයේ මේ දැන් යමක් දැක තැතිගත්තාක් බඳු හැඟුමකි. දැඩි පුස්ගඳක් සහ වවුල් වසුරුගඳක් ඇති එහි එළියෙහි සිට ඇතුළු වූ විට මද වේලාවක් යනතුරු කිසිවක් නොපෙනෙන අඳුරක් විය. සැබවින් මෙම විහාරයේ මා වඩාත්ම ප්‍රිය කළ සහ අප්‍රිය කළ ස්ථානය එම පිළිමගයයි. එහි ඇතුළු වීමට මම බියෙන් පසූ නෙමි. එහෙත් එහි නොගොස් සිටීමට නොහැකි කුතුහලයක්ද මා තුල විය. එහි බලා නිම කිරීමට නොහැකි තරම් සිතුවම් මා මනස කැළඹුවේය. එක්තරා හවස්වරුවක පිළිමගේ බුද්ධ පූජාව සහ
පරමල් ඉවත් කරමින් සිටිද්දී මුල් වරට මම ඔහුව දුටුවෙමි. ඔහු සිටියේ විෂ්ණු දෙවි පිළිමේ පිටිපස සැඟවීගෙනය. මුලින්ම මා දුටුවේ ඊතා උනන්දුවෙන් මා දෙසම බලා සිටින විසල් පැහැදිලි දැසකි. මගේ අතේ එවෙලේ තිබූ බත් සහිත කුඩා පිත්තල පාත්‍රය බිමට වැටුනේ රැව් නගන මහ හඬකිනි. ඔහුගේ විසල් දැසේ බිය සහ පුදුමය විය. වහාම දොරමුල්ලේ වූ කොස් අතටගත් මම ඔහු වෙතට පැන්නෙමි. එවිටත් ඔහු පිළිමය දෑතින්ම බදාගෙන හඬමින් සිටියේය. ඔහු ගිහි කලමා නිතර හැඳි වර්ගයේ පාසල් නිල ඇඳුමට දෙන නිල් පැහැ රෙද්දෙන් මැසූ කොට කලිසමක් පමණක් හැඳ සිටි අතර මගේ සම වයසයෙකු මෙන් පෙනුනි. කොණ්ඩය බූසියට වැවී තිබූ අතර දැසේ කඳුළු වැල් දෙකක් විය. ඔහුගේත් මගේත් පෙනුමෙහි වූ සමානත්වය පුදුම සහගතය. නමුත් ඔහු ගිහියෙකි. ඔහු මට වඩා බොහෝ කෙසඟ වූ අතර කළු පැහැතිද විය. අදටත් මට ඔහුව කිසිදු අපහසුතාවයකින් තොරව සිහියට නගාගත හැකිය. "තෝ කවුද?" ඔහු කිසිවක් කීවේ නැත. හඬමින් බලා සිටියා පමණි. අඬද්දි නැහෙන් බේරෙන හොටුවැල් දෙක ඉහළට අදිමින් බලා සිටියා පමණි. එය දුටු විට මටද ඇඬෙන්නට ආවත් මම නාඩා කොස්ස උරුක් කරගෙනම සිටියෙමි. අවසානයේ ඔහු බිම වැතිරි වැළපෙන්නට විය. කිසිවක් සිතාගත නොහැකි වූ මා ඔහු පිළිමගේ සිටියදීම බර පිත්තල යතුරු වලින් දොර වසා බුද්ධ පූජාව සහිත තැටිය රැගෙන ආවාසෙට ආවෙමි. මගේ කතාවලට යාන්තමින් හෝ ඇහුම්කන් දෙන ගුණපාල මාමා සමග මේ සිද්ධිය කීමට මා නොපෙළඹුණේ මන්දැයි අදටත් විස්තර කිරීමට නොවැටහෙ. හවස්වරුව පුරා මා කළේ පිළිමගේ පිටබිත්තියට කන තබා අසාගෙන සිටීමයි. එහෙත් කිසිඳු හඬක් මට නැසුනි. එදින රැය පුරා මට ඔහු අමතක කිරීමට නොහැකි විය. රැයෙහි කිහිප වතාවක්ම පිළිමගෙට යන්නට සිතුණත් ඊට මම බිය වීමි. අඳුරෙහි එහි යාම සිතීමටවත් නොහැකි තරම් බියජනකය. පසුදින හිමිදිරියේම ඉදුණු පේරගෙඩියක් සහ කලින් දින දහවල් දානෙන් ඉදිරි කරගත් වැලිතලප කෑලි දෙකක් සිලි මල්ලක දමාගෙන ගොස් පිළිමගේ දොරහැරි විට ඔහු එහි සිටියේ නැත. සෑම අහුමුල්ලකම සෙවූ මට අන්තිමේ ඔහුව සොයාගත හැකි වූයේ සුවිසල් හිඳි බුදු පිළිමේ ආසනයේ යටපැත්තෙන් තිබූ පෙර නුදුටු කුහරයක ගුලි වී සිටියදීය. පේරගෙඩිය ඔහුට දිගු කළත් ඔහු එය බාරගත්තේ නැත. කිසිවක් කර කියාගත නොහැකි මම අන්තිමේදී ඔහුගේ කුහරයට රිංගුවෙමි. එහි දෙදෙනෙකුට ඉඩ නොතිබුණෙන් අප සිටියේ කිටි කිටියේ තද වෙමිනි. ඔහුගේ උණුසුම් සුසුම් මගේ කම්මුලට දැනුනි. "ඔයාගේ නම මොකද්ද?" "සාන්ත." මම තිගැස්සුනෙමි. එය මගේ ගිහි කල නම විය. එකල මම සෙනරත් මුදියන්සේලාගේ සාන්ත කුමාර සෙනරත් වීමි. "මං ගෝමරංකඩවල සුනන්ද හිමි." "ඔයාගේ ගම කොහෙද?" "දන්නේ නැහැ. මං හැමදාම හිටියේ මෙහෙ." "මෙහෙ? මොනවද කෑවේ?" "බුද්ධ පූජාව." එය මට ඇදහිය නොහැකිය. බොහෝ දිනවල බුද්ධ පූජාව අස්කිරීමට යාමේදී බුද්ධ පූජාවේ ඒමේ අත විසිරුවා තිබෙනු දැක පුරුතුමා එතෙක් සිතා සිටියේ මල්ලාසනේ නෙළුම් මල්වල බට්ටන් කඩා කෑමට නිරන්තරයෙන් පිළිමගට රින්ගෙන රිලා නඩය ඊට වගකිව යුතු බවයි. "එතකොට නාන්නේ කක්කුස්සියන්නේ? සමහර වෙලාවට හොරෙන් ගිහින් එව්ව කරලා එනවා." "අම්මා තාත්තා කොහොමද මෙහෙ ආවේ?" "දන්නේ. මට මහත් බියක් දැනුනි. ඇයි ඔයා මෙහෙ ඉන්නේ? මං කොහෙ යන්නද? මට කවුරුවත් නැහැ. බය නැද්ද රැට? මට නම් ආවාසෙක ඉන්නත් බයයි." "බයයි. ඒත් මොනව කරන්නද?" "මං ගෝමරංකඩවල. එහෙ ඉඳලත් හැතැම්ම පහක් විතර ඇතුලේ. අර කොටි ඇවිත් ගමම කැපුවේ ඒ අපේ ගම තමා. රම්පත් කුඹුර. මං එතකොට තුනේ. අපේ අම්මයි තාත්තයි
චූටිනංගි කිරියම්මයි ඔක්කොම මලා ඔක්කොටම උන් කෙටුවා තිරිසන්නු මම් පැදුරු මිටි අස්සේ හැංගිලා බලන් උන්නා හම්මෝ ඒ විස්තර අහන අහන අයට කියලාම එපා වෙලා හැමෝම මගෙන් ඒකමයි අහන්නේ පහුවදා දවල් අල්ලපු ගමේ රම්මාමල එනකම්ම මම් මිනේ දිහා බලන් පැදුරුවානිමු උන්නා දවල් වෙද්දි නිලමැස්සොත් ඇවිත් රම්මාමල ආවමත් මං එළියට ආවේ නැහැ මට හිතුනේ මාත් මැරිලා කියලා පැදුරුවාන අදිද්දි මාව අහු උනේ එවිට මට දැනුනේ සාන්තගේ අත් මගේ වටා එතන බවයි ඔහු මා තුරුළු කරගනිමින් සිටියේය එය මට සැනසුමකි ඔහුගේ කම්මුල මගේ කම්මුලේ ගෑවෙමින් තිබුණි එහි තෙතක් විය ඔහු හිර කරගත් ඉකියකින් යුතුව හඬමින් සිටියේය දැන් හීල් දානේ වෙලාව ඔයා යන්න ලොකු හාමුදුරුව බණි ඔහු සිහිපත් කළ පසුවයි මා නැගී සිටියේ අප බුද්ධ පූජාව රැගෙන පිළිමගෙට එන විට සාන්ත පෙනෙන්නට සිටියේ නැත පෙනෙන සෑම අහුමුල්ලකම ඇස් දිවෙව්වත් ඔහු සිටියේ නැත තවමත් ඔහු ඔහුගේ ගුහාවේ හිඳිමින් අප කියන ගාථා අසනවා විය යුතුයයි මා සිතීමි පොඩි හාමුදුරුව වෙන ලෝකෙක දන් බෙදමින් තරුණ කරුණාවන්ත පෙනුමැති උපාසකම්මේ එදින විහිළු කළා මට මතකය ඔවුන් ගෙනා කෙසෙල් සහ පැණිවලලු වලින් කොටසක් මා කුඩා සිලිමල්ලකට දමා ගන්නවා අස්සජී හාමුදුරුව බලා සිටියේ නොපහන් සිටිනි නැවත මා යන විට ඔහු මදක් එළිය ඇති තැනක් වූ සමන් දෙවි පිළිමයේ පාමුල වාඩි වී සිටියේය මදක් කෙසඟ සහ අඳුරු පැහැවුවද ඔහු සතු වූයේ මගේ පෙනුමමයි නැගිටුවා උරහිස්සකට ගෑවූ විට ඔහු හරියටම මගේ උස විය මා ඔහුට ගෙන ගිය කෑම බීම කිසිවක්ම ඔහු බාරගත්තේ නැතත් මගේ බෙන්කුණ්ඩන් සහ වර්ණවත් කුරුමිනියන් බැලුවේ ඉතා කැමැත්තෙනි ඔහු සමග සිටිද්දී කාලය ගත වෙනවා දැනුනේ නැති තරම් විය රන්මාමලා විසින් හොරු පුතානේ පන්සලකටත් එතන මාස කිහිපයක් ඇබිත්තකම් කිරීමෙන් පසු රඹෑවේ පන්සලටත් එතන පැවිදි කිරීමෙන් පසු දැන් සිටින රජමහ විහාරයටත් පැමිණි දීර්ඝ චාරිකාව පිළිබඳ විස්තර ඔහු ඉතා කැමැත්තෙන් අසා සිටියේය ඔයා මහනවුනේ කැමැත්තෙන්ද මෙතෙක් කිසිදු දිනයක මවිසින් සිතා නොබැලු ඔහුගේ පැනය මා තිගස්වාලීය ඔව් රම්මාමත් කිව්වා හොඳා කියලා කන්න ඉගෙන ගන්න ඔක්කොම හම්බෙනවනේ ඔයත් මහන වෙන්නකෝ මං ගුණේ මාමට කියලා ලොකු හාමුදුරුවන්ගෙන් අස්සන්න එපා මං ආස නැහැ ඒ මොකෝ මට උන ආමියකට යන්න නැත්තම් ටිපර් එකක් කෙලවන්න තව රතුපාට ට්‍රේල් බයික් එකක් ගන්න තව වතුර මලක් එක පොකුණක් තියෙන ගයක් හදන්න තව ගොඩක් ಜಾති අපි බොහෝ දේ කතා බහ කලෙමු ලොකු හාමුදුරුවන් සහ අස්සජී හාමුදුරුවන් ගැන මගේ සිතේ වූ හේතු විරහිත වෛරය පැහැදිලිව කීමට හැකි වූයේ ඔහු සමග පමණි සාන්ත මා කියන සෑම දෙයක්ම හොඳින් අසා සිටියා පමණක් නොව තේරුම් ගැනීමටත් සමත් විය අපි පිළිමගෙයි හැංගි මුත්තන් කලෙමු ඔහුව සොයා ගැනීම ඉතා අපහසු විය සමහර විටක ඔහු පිළිම අතර පිළිමයක් මෙන් නොසැලී සිටියේය රැට මේ පිළිමවලට පණ එනවා ඒවා එහෙ මෙහෙ ඇවිදිනවා කතා කර කර ඉන්නවා අර කඩු තියන් ඉන්න පිළිම කඩු ෆයිට් කරනවා උඩ ඉන්න දෙවියෝ මල් ලිහලා ආය පාන්දරට අහුල ගන්නවා ඔහු කීවේ බැරෑරුම් මුහුණකිනි තමුසේගේ කෙප්ප ඔච්චර දඟලනවා නම් මේවයි මෙච්චර දූවිලි කොහෙන්ද බොරුනම් දවසක රැට ඇවිත් බලනවාකෝ මවිසින් ගුණේ මාමාගේ මඩිස්සලෙන් බීඩි සොරාගෙන දිනක අපි කහිමින් බීඩි ඉරුවෙමු දානය ගෙන ආ තරුණ ජෝඩුවක් සමග ආ ඊතා පියකරු කුඩා කෙල්ලක නිතර මාදස හොරෙන් බැලූ බවත් දන් බෙදද්දී කජු මාළුව මහ ගොඩක් බෙදා මගේ සුලැඟිල්ලේ යාන්තමට
ඇගේ ඇඟිල්ලක් ගෑවූ බවත් කියද්දි සාන්ත බඩ අල්ලාගෙන ඉනැහුනි. නිතර නිතර ඔහුගේ සිද්ධිය සිහිපත් කළේ කජු මාළුච්චි ආයි ආවේ නැද්ද කියයි. ඇයව සිහිපත් කරද්දී ඔහුගේ උඩුතල උඩින් දා බිඳු නැගුණි. දැස් දෙලිසුණි. කෙසේ හෝ පිළිමකට ගෙනවිත් ඇයව ඔහුට පෙන්වීමට මම පොරොන්දු වෙමි. ඔහුගේ සමහර කතා මගේ රෑනින්ද සොරාගත් අතර බොහෝ කල්පනා අතර පැටලී පාන්දර අවදි වීමට පමා වී අස්සජී හාමුදුරුවන්ගෙන් බැනුම් ඇසූ දිනද විය. සාන්ත කිසි දිනක පොඩි සාදූ හෝ පොඩි හාමුදුරුවන් ලෙස මා ඇමතුවේ නැත. ඔහුගේ තමුසේ, ඔයා, ඔහේ අනාදී ඇමතුම් මට පහසුවක් ගෙනාවේය. මගේ අතීතයේ සහ අනාගත ආශාවන් මම උමතුවකින් මෙන් ඔහු හා වැමෑරුවෙමි. ඔහු සෑම විටකම හැඳ සිටියේ මුල් දිනේ දුටු නිල් පැහැති කොට කලිසමයි. දිනක් විෂ්ණු පිළිමේ පාමුල සාන්තත් මමත් කතා කරමින් සිටියෙමු. මා ඔහුට විස්තර කරමින් සිටියේ අපේ අම්මා වැව්මාළු හොදී වූ අයුරුයි. තාත්තාත් මමත් උදේ බිලීකොකු අස්කරන විට බිලීකොක්කක කුඩා කිඹුල් පැටවෙකු අසු වී තිබූ කතාවසා සාන්ත බොහෝසේ හිනැහුණි. කිසිවෙකු මා පසුපස ඉන්නවාක් මෙන් දැනී බැලූ කල එහි සිටියේ ලොකු හාමුදුරුවන්ය. උන්වහන්සේ ඉතා උස් පිළිමයක් මෙන් බිම වාඩි වී නන් දොඩවමින් සිටි අප දෙස බලා සිටියහ. උන්වහන්සේ සාන්තව දකින්නට ඇතැයි යන බියෙන් නැවත බැලූ විට සාන්ත එහි නොවීය. ඔහු ඔහුගේ ගුහාවේ සැඟවෙන්නට ඇත. මා අතින්ගත් ලොකු හාමුදුරුවෝ ආවාසගේ මිටි බංකුවේ වාඩි කරවා බොහෝ වේලාවක් මැතිරුවෝය. අනතුරුව ගුණේ මාමාගෙනා දෙහි ගෙටි මගේ නළලේ ගාවමින් ගිරයෙන් කපා වතුර බේසමේ දැම්මේත් මතුරමිනි. සාන්තට ලොකු හාමුදුරුවන් හිරිහැර කරති මගේ සිතේ මහත් බියක් විය. රෑවෙද්දි වෙව්ලවා උනගත්තෙන් වරින් වර විනාකිරි පැලැස්තර එලන්නට ගුණේ මාමාට සිදුවිය. උන්වහන්සේ සාන්තව දැක තිබුණේ නැත. කාත් එක්ක කතා කර කර හිටියද මන්දා. ගුණේ කිව්වට මං හිතුවේ නැහැ මෙහෙම දෙයක්. නුහුගුණේ වාගේ ටිකක්. පන්සලට එන උපාසකම්මලා මගේ කුටියට එබුණු විට ලොකු හාමුදුරුවෝ පැහැදිලි කළහ. උණ විකාරෙන් ගෙවූ දින කිහිපේ ගැන පැහැදිලි මතකයක් මට නැත. ඉන්පසු සෑමදේම ඉතා වේගයෙන් සිදුවිය. පනිපිටි පිරිවෙනට මා යවන ලද්දේ මගේ කැමැත්තෙන් නොවේ. එහි මට ලැබුණු කුඩා කුටිය තවත් සාමනීර හිමිවරු දෙනමක් සමග බෙදාගත යුතුය විය. මගේ දින කාලසටහන් අනුව ගෙවුනි. බොහෝ උත්සාහයෙන් යුතුව මම මගේ අධ්‍යන කටයුතුවල නිරත වෙමි. පිරිවෙන් ජීවිතයේ අතිශය නීරස වූවත් නිවාඩු කාලයන්හි පවා මා එම රජමහ වෙහෙරට නොගොස් පිරිවෙනේම නතර වෙමි. නැවත සාන්ත දැකගැනීමේ කැමැත්තක් මෙන්ම ඊට එරෙහි බිය මා තුල විය. දැන් මම ගම්පහ ප්‍රදේශයේ කුඩා පිරිවෙනක පාලි හා සංස්කෘත භාෂා උගන්වමි. කුඩා විහාරයක විහාරාධිපතිත්වයක් දරමි. මගේ ආවාසගේ මිදුලේ කුඩා දියල්ලක් සහිත පොකුණ දකින බොහෝ විට මට සාන්තව මතකේටේම යටපත් කළ නොහැකිය. නැවත කිසි දිනක මා සාන්තව දුටුවේද නැත. මෙය කිසියම් භූත දෝෂයකයි ඔබ සිතනු ඇත. එහෙත් සාන්ත සහ ඔහු සමග මා කල කී දෑ අදටත් මට ඉතා පැහැදිලිව සිහිපත් කළ හැකිය. නැවත අවස්ථා කිහිපයකදීම දැන් අස්සජී හිමියන් විහාරාධිපතිත්වයේ දරන එම පැරණි රජමහ වෙහෙරට යන්නට සිදුවත් පිළිමගෙට යන්නට දිරිය මොනම ලෙසකින්වත් උපදවා ගන්නට මම අසමත් වෙමි. දැන් එහි පැරණි ආවාසගේ කඩා දෙමහල් ආවාසයක් තනවා ඇති අස්සජී හිමියෝ නව ධර්මශාලාවක් තනවමින් සිටිති. උන්වහන්සේ පැවසූ පරිදි පිළිම ගෙයත් අලුතින් සිතුවම් මන්දවා නවීකරණය කර ඇත. අද දහවල් දුටු දසුණක් යටපත්ව තිබූ සාන්ත පිළිබඳ මතකයන් කලඹවාලූයෙන් මෙය මෙසේ ලියන්නට සිත්විය.
අප කිරිඳිවැල ප්‍රදේශයේ දනකට වැඩම කරන අතර යුද හමුදාවට අයත් ලොරි රථයක් කාර්මික දෝෂයක් නිසා දෝ මග නතර කර තිබූ අතර ඒ අසල සිටි සෙබලාට තිබුණේ හරියටම මගේ මුහුණුවරයි. මා ඔහු දෙස කිහිප වතාවක් හැරී බැලූ නමුත් අප ගමන් කළ වෑන් රිය වේගයෙන් ධාවනය වූ නිසා එම සෙබලා මා දුටුවේ නැත. ඒ සාන්තදැයි මට නැවත නැවතත් සිතේ.